ඔයාලා චිත්‍රපටියක් එහෙමත් නැත්නම් ෆිල්ම් එකක් බලන වෙලාවක් මතක් කරගන්නකෝ. Avengers! Iron Man. අපි ෆිල්ම් එකක් බලන්න පටන් අරන් ටික වෙලාවක් යද්දි අපිට ඇත්තටම අමතකයිනේ අපි මේ බලන්නේ ඇත්තක් නෙවෙයි කියලා. ඒ නිසා ඒ ෆිල්ම් එක අස්සේ සිදුවෙන සමහර සිදුවීම් වලට අපි සතුටු වෙනවා, දුක් වෙනවා, බය වෙනවා, කුතුහලයට පත් වෙනවා නේද? ඒත් ඇත්තටම එහෙම වෙන්නේ අපි මේ නරඹන්නේ චිත්‍රපටියක් කියලා අපිට අමතක නිසානේ. අවබෝධයක් නැති නිසානේ. එහෙම බැලුවොත් ජීවිතය කියලා අපි මේ දුක් වෙන්නෙත් සතුටු වෙන්නෙත් අපේ ඇස් ඉදිරියේ තිරගත වෙන මේ චිත්‍රපටිය ගැන අවබෝධයක් නැති නිසා වෙන්න බැරිද?